Welcome boys, SL Technic YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා. අපි බලමු වීඩියෝ එක. ඔයාලා Play Store එකට ගිහිල්ලා ගහන්න Spot logo කියලා. මේ වගේ සර්ච් කරාට පස්සේ Spot logo කියලා ඔයාලට මෙන්න මේ වගේ ලස්සන ඇප් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාලා ඉස්සෙල්ලාම මේ ඔයා පාවිච්චි කරනවා නම් ඒ ඇප් එක allow දාලා ඔයාලා ඔයාලගේ account එකක් තෝරන්න එනවා. ඔය account එක තෝරලා මේකට ජොයින් වෙන්න පුළුවන්. ඔයාලා මෙතනින් ඔය logo name කියලා ගහලා තියෙන උඩින්ම ඔයාලට පේනවා ඇති. ඒක ඔයාලා කැමති නමක් දෙන්න. මං දැන් SL Technic කියලා මගේ YouTube channel එකේ නම ගහලා තියෙනවා. ඔයාලා එතන ටච් කරලා ඔයාලා කැමති එකක් දාන්න. දැන් මං ඔයාලා උදාහරණයක් විදියට නිතුම් කියලා ගහලා පෙන්නන්නම්. කන්ටිනියු එක ඔබන්න. මෙන්න වගේ නිතුම් කියලා ඔයාලට වැටෙනවා. ප්‍රෝ කියලා තියෙන ඒවා නම් ඔයාලා ගන්න එපා, ඒවට මුදල් යනවා බොයිස්. ඔයාලා උදාහරණයක් දැන් මං මෙන්න මේ වගේ ලෝගෝ එකක් ගන්නවා. ඔයාලා අත් දෙකෙන් ඇඟිල්ල මාපට ඇඟිලි දෙකෙන් ටච් කරලා ලොකු කුඩා කරගන්න පුළුවන් ලෝගෝ එකත් එහෙමයි. ඔයාලා මෙන්න මේ ටෙක්ස්ට් කියන එක ටච් කරලා ඔයාලා මේ කැපිටල් සහ සිම්පල් ලකුණෙන් ඔයාලට පේනවා ඇති ඒ කියලා ගහලා දෙනවා. ඒක ටච් කරලා ඔයාලට කැමති ඩිසයින් එකක් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මං දැන් මේක පොඩි කරලා එන්න මේ වගේ තියෙනවා බොයිස්. ඊපස්සේ මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඊපස්සේ ඔයාලට පේනවා ඇති මේක සේව් වෙනවා. දැන් මේ කොහොමවත් ඇඟිල්ලෙන් ටච් කරලා කොහෙවත් යන්නේ නෑ. දැන් ඔයාලා මෙන්න මේක ඩොට් තුනක් ඔයාලට පේන්න ඇති. එන්න ඒක ටච් කරලා ඔයාලා මේ ඔයාලා කැමති ඇප් එක කියලා ඔයාලා මේ ෂෙයා කරන්න පුළුවන්. දැන් WhatsApp එකට උදාහරණයකට බොයිස් මෙන්න මේ ඩොට් තුන ටච් කරලා WhatsApp එක ටච් කරාට පස්සේ ඔයාලා කැමති එක්කෙනෙක්ට ඔයාලා මේක ෂෙයා කරන්න පුළුවන්. එන්න එහෙම තමයි මේක මේ වෙන්නේ. මේ එතකොට බොයිස් මේකේ මේ සේව් කියලා වැටෙනවා. එතකොට ඔයාලගේ ෆෝන් එකේ ගැලරි එකට සහ ඔයාලා යවපු ෂෙයා කරපු එක්කෙනාට ඒ ලෝගෝ එක යනවා. එහෙම තමයි බොයිස් මෙන්න මේ ඇප් එකේ සුපිරි තියෙන්නේ. ඔයාලගේ දැන් මේ ලෝගෝ ටික විතරක් නෙවෙයි, ඔයාලා ගන් කියලා තියෙනවා නම් ගන් කියලා තියෙනකොට මෙන්න මේ ගන් කියලා එක ටච් කරාට පස්සේ මේ ගන් අතේ තියන් ඉන්න ලෝගෝ එනවා. මාස්ක් කියනකොට මාස්ක් කියන මූණ වැඩිය පේන්නේ නැති සුපිරි ඉන්ට්‍රෝ ටික සමාන ලෝගෝ ටිකක් බලා ගන්න පුළුවන්. ඔන්න ඔය එහෙනම් වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි ගියා. Welcome boys, SL Technic YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න කියලා. අපි බලමු වීඩියෝ එක. ඔයාලා Play Store එකට ගිහිල්ලා ගහන්න Spot logo කියලා. මේ වගේ සර්ච් කරාට පස්සේ Spot logo කියලා ඔයාලට මෙන්න මේ වගේ ලස්සන ඇප් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාලා ඉස්සෙල්ලාම මේ ඔයා පාවිච්චි කරනවා නම් ඒ ඇප් එක allow දාලා ඔයාලා ඔයාලගේ account එකක් තෝරන්න එනවා. ඔය account එක තෝරලා මේකට ජොයින් වෙන්න පුළුවන්. ඔයාලා මෙතනින් ඔය logo name කියලා ගහලා තියෙන උඩින්ම ඔයාලට පේනවා ඇති. ඒක ඔයාලා කැමති නමක් දෙන්න. මං දැන් SL Technic කියලා මගේ YouTube channel එකේ නම ගහලා තියෙනවා. ඔයාලා එතන ටච් කරලා ඔයාලා කැමති එකක් දාන්න. දැන් මං ඔයාලා උදාහරණයක් විදියට නිතුම් කියලා ගහලා පෙන්නන්නම්. කන්ටිනියු එක ඔබන්න. මෙන්න මේ වගේ නිතුම් කියලා ඔයාලට වැටෙනවා. ප්‍රෝ කියලා තියෙන ඒවා නම් ඔයාලා ගන්න එපා, ඒවට මුදල් යනවා බොයිස්. ඔයාලා උදාහරණයක් දැන් මං මෙන්න මේ වගේ ලෝගෝ එකක් ගන්නවා. ඔයාලා අත් දෙකෙන් ඇඟිල්ල මාපට ඇඟිලි දෙකෙන් ටච් කරලා ලොකු කුඩා කරගන්න පුළුවන් ලෝගෝ එකත් එහෙමයි. ඔයාලා මෙන්න මේ ටෙක්ස්ට් කියන එක ටච් කරලා ඔයාලා මේ කැපිටල් සහ සිම්පල් ලකුණෙන් ඔයාලට පේනවා ඇති ඒ කියලා ගහලා දෙනවා. ඒක ටච් කරලා ඔයාලට කැමති ඩිසයින් එකක් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ වගේ මං දැන් මේක පොඩි කරලා එන්න මේ වගේ තියෙනවා බොයිස්. ඊපස්සේ මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඊපස්සේ ඔයාලට පේනවා ඇති මේක සේව් වෙනවා. දැන් මේ කොහොමවත් ඇඟිල්ලෙන් ටච් කරලා කොහෙවත් යන්නේ නෑ. දැන් ඔයාලා මෙන්න මේක ඩොට් තුනක් ඔයාලට පේන්න ඇති. එන්න ඒක ටච් කරලා ඔයාලා මේ ඔයාලා කැමති ඇප් එක කියලා ඔයාලා මේ ෂෙයා කරන්න පුළුවන්. දැන් WhatsApp එකට උදාහරණයකට බොයිස් මෙන්න මේ ඩොට් තුන ටච් කරලා WhatsApp එක ටච් කරාට පස්සේ ඔයාලා කැමති එක්කෙනෙක්ට ඔයාලා මේක ෂෙයා කරන්න පුළුවන්. එන්න එහෙම තමයි මේකේ මේ වෙන්නේ. මේ එතකොට බොයිස් මේකේ මේ සේව් කියලා වැටෙනවා. එතකොට ඔයාලගේ ෆෝන් එකේ ගැලරි එකට සහ ඔයාලා යවපු ෂෙයා කරපු එක්කෙනාට ඒ ලෝගෝ එක යනවා. එහෙම තමයි බොයිස් මෙන්න මේ ඇප් එකේ සුපිරි තියෙන්නේ. ඔයාලගේ දැන් මේ ලෝගෝ ටික විතරක් නෙවෙයි, ඔයාලා ගන් කියලා තියෙනවා නම් ගන් කියලා තියෙනකොට මෙන්න මේ ගන් කියලා එක ටච් කරාට පස්සේ මේ ගන් අතේ තියන් ඉන්න ලෝගෝ එනවා. මාස්ක් කියනකොට මාස්ක් කියන මූණ වැඩිය පේන්නේ නැති සුපිරි ඉන්ට්‍රෝ ටිකක් සමාන ලෝගෝ ටිකක් බලා ගන්න පුළුවන්. ඔන්න වගේ. එහෙනම් වීඩියෝ හොඳ නම්. සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි ගියා.